මෙතන එක ලොස් එකක්වත් නෑ. මේ ගත්ත හැම ට්‍රේඩ් එකක්ම, ඕපන් කරපු හැම ට්‍රේඩ් එකක්ම 100% ප්‍රොෆිට්. තව වෙන කවුරු හරි ඔයාට කිව්වොත් ඔයා විශ්වාස කරන්න එපා. ඉස්සෙල්ලා ඉල්ලන්න ප්‍රොෆිට්ස් ටික පෙන්වන්න. මෙන්න ප්‍රොෆිට් ටික තියෙනවා. රයිට්? බයි ලෙවල්ස් තියෙනවා. ඒ සේරම තියෙනවා. එකක්වත් ලොස් එකේ සෙල් කරලා නෑ. සේරම ප්‍රොෆිටබල් ට්‍රේඩ්ස්. ප්‍රෝ ට්‍රේඩින් එකෙත් එහෙමයි, 100x එකෙත් එහෙමයි. සේරගෙම ප්‍රොෆිටබල් ට්‍රේඩ්ස් 100% ප්‍රොෆිට්. හැබැයි එහෙම ගන්න බෑ ආවට ගියාට කොයින් බයි කරලා 100% වින් රේට් එකක් තියාගන්න බෑ. ඔයා 100% 2000 එක්ස්පෙක්ට් කරනවා නම්. මෙන්න මේ විදිහට තමයි 100% වින් රේට් එකක් තියාගන්නේ. මේවා තමයි මගේ මේ මම ඒ කියන්නේ මේවා හංගන්නේ නැහැ මේ 10%ක ප්‍රොෆිට් එකකුත් තියෙනවා. මේකේ 10%ට අඩු එකකුත් සමහරට ඇති. 10%ට අඩු එකක් නෑ නේද? මං 9%කින් ගත්තනේ 10න් 111 තියෙනවා. ඉතින් 111 තියෙන 110 තියෙනවා. තව 10%ක් තියෙනවා. රයිට්. හංගලා නෑනේ. රයිට්. මට මේවා හයිඩ් කරන්න පුළුවන් නම් එහෙම නෑ. මෙහෙම තමයි මං ප්‍රොෆිට් ගන්නෙ. රයිට්. මෙහෙම තමයි 100% වින් රේට් එකක් තියාගෙන ඉන්නේ.